හායි ඔයාලා මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නොවැම්බර් මාසයට අදාළ වැඩිහිටි දීමනාව බැංකුවට වැටෙන දිනය අද මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා මගේ YouTube channel එකට තාමත් අලුත් කෙනෙක් නම් පුංචි වෙලාවක් අරන් channel එක subscribe කරන්න, bell icon එක all press කරගන්න. එතකොට තමයි අපි දාන අලුත් වීඩියෝස් ඔයාට නැරඹීමට හැකියාව තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාට උවමනා වුණා නම් මේ වීඩියෝ එකට like එකක් දාලා මේ සම්බන්ධව නොදන්න යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් නොවැම්බර් මාසයට අදාළ වැඩිහිටි දීමනාව බැංකුවට වැටෙන්නේ මේ දවස් තුන. ඉතින් මේ මාසේ 26, 27, 28 කියන දවස් තුන ඇතුළත මුදල් බැංකුවට වැටෙනවා. ඉතින් ඒ ගැන සැකයක් තියාගන්න එපා. ඔය කියන දවස් තුන ඇතුළත මුදල් බැංකුවට වැටෙනවා අනිවාර්යයෙන්. ඉතින් මේ වගේ රජයෙන් ලබා දෙන සියලු දීමනා සම්බන්ධව අපේ channel එකෙන් වීඩියෝස් ගේනවා. channel එක subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලා හැමෝටම ආරාධනා කරනවා. ඉතින් අදට අපි සමුගන්නවා. ඉතින් තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.